Namanya ada kutu-kutu. ඔන්න අද බූරි හදන්න බූරි කණ්ඩ අල තෙම්පරාදුවක් තමයි දැන් මේ හදන්නේ. මොනවද කියන්නේ? අබ දැම්මා. දැන් එතකොට කරපිංච දැම්මා. අමු මිරි ලුණු කපලා දාලා හිට අල තෙම්පරාදුවක් හදන්නේ. බූරි හදන හැටි මම බලන්න කියා දෙන්නම්. මේ අල තෙම්පරාදුවෙන් පස්සේ අල මේ සම්බල අරගෙන හොඳට පොඩි කරනවා. ලුණු දානවා. ලුණු එකතු කරගෙන මේ තියෙන්නේ අල තඹගත්ත වතුර තමයි. දැන් මේ වතුර ටිකත් අල මේ තඹපු එකට දානවා. අල තඹපු වතුර තමයි මේ තියෙන්නේ. ඒ තවතුරත් අපි දැන් අල තඹලා පොඩි කරගත්ත එකට එකතු කරගන්නවා. අල තඹපු වතුර තමයි එකතු කරගත්තේ. මේ වගේ හොඳට දිය කරගන්නවා කැඳ එකක් වගේ. ඒගොල්ලෝ හැබැයි ටිකක් වැඩි තල්ලා තියෙනවා අල ටික. අල ගොඩාක්ම තරන්න නැතුව තමයි හොඳ. මේ දන්නේ නැති කෙනෙක් ඇදුවේ යාක ටිකක් වැඩිපුර තල්ලා යා. පක්කම් ටික කරලා තියෙනවා. කුඩු දානවා. බලන්න කහ කුඩු විතරයි එකතු කරගත්තේ. මොකද මිරිස් තියෙනවනේ. අමු මිරිස් ගොඩක් දාලා තියෙනවා. ඒ හින්දා කහ කුඩු ටිකක් තමයි එකතු කරගත්තේ. මම දැන් කොත්තමල්ලි පොළ ටිකක් දාන්න තමයි හදන්නේ. කොත්තමල්ලි පොළ එකතු කරගන්නවා. ඔන්න දැන් අපි දිය කරගත්ත අල ටික තමයි දාන්නේ. ඔන්න බලන්න අල තඹල තමයි පොඩි කරලා අල තඹපු වතුරෙන් දිය කරලා තමයි තියෙන්නේ. ඔන්න අමුතුම කෑමක් තමයි අද. මේවා එක තමයි බූරි කන්නේ. බූරි හදන්නේ දැන්. ඔන්න බලන්න ලස්සනට හදාගත්තා. අල හොද්දා. ඔන්න බූරි හදන්න පිටි අරනවා. පාන් පිටි ලුණුයි වතුරයි තමයි දැම්මේ. තෙල් චුට්ටක් අත ගාලා බූරි හදන්නේ ඔන්න. Then මේ වගේ තුනියට හදා ගන්න ඕනේ බූරි වලට. ඔන්න දැන් බූරි බෙද ගන්නයි හදන්නේ. අන්න බලන්න බූරි බදිනවා. අන්න බලන්න බූරි හැදුවා. කොහොමද පිංගිලා එනවා ෂෝක් එකට. පාන් පිටි ලුණුයි වතුරයි තමයි දාලා තියන්නේ.
ඔන්න බෝරි හැදුවා බලන්න. ඔන්න බලන්න අල හැදුවා බෝරි කණ්ඩ.